අපි අද මේ බලන්න යන්නේ පාවිච්චි කරපු ෆෝන් විකුණනයි කියන සුරංගනා කතා මොනවද කියලා. පිළිගන්න අද වීඩියෝ එකට පාවිච්චි කරපු ෆෝන් එකක් ගද්දී අපි කොහොමද රැවටෙන්නේ කියන එක ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා වගේම අපි කොහොමද රැවටෙන්නේ නැතුව ෆෝන් එකක් ගන්න කියන එක ගැනත් මේකෙදී ඔයාලට දැනගන්න පුළුවන් යම් වීඩියෝ එකට. ඉතින් මම මෙතනදී දැක්ක එක දෙයක් තමයි ගොඩක් කට්ටිය ෆෝන් විකුණන්නේ සල්ලි හදිසියක් වෙලා. ඉතින් මෙන්න මේ ෆෝන් විකුණන ඇඩ්ස් 10ක් ගත්තොත් එහෙම හොඳට බලන්න මෙන්න මේ ඇඩ්ස් 10න් ඇඩ්ස් 5කම උඩින්ම දාලා තියෙනවා සල්ලි හදිසියක් නිසා දෙන්නු ලැබේ කියලා. ඉතින් දැන් මම මේක කියන්නේ ඇයි කියලා ඔයාලා බලන නැතිනේ. ඉතින් ඇත්තටම හැමෝටම මේ විදියට සල්ලි හදිසියක් වෙන්න පුළුවන්ද? බෑ. මං හිතන්නේ මේ විදියට සල්ලි හදිසියක් වෙන්න බෑ. ඉතින් මේ විදියට සල්ලි හදිසියක් කියලා දාලා තියෙන ඇඩ්ස් වලින් 10ක් ගත්තොත් එහෙම එක්කෙනෙක් විතර ඉන්න පුළුවන්. ඔව්. එක්කෙනෙක් විතර ඉන්න පුළුවන්. හැබැයි ගොඩකට ඒ විදිය සල්ලි හදිසියක් වෙන්න බෑ කියලා තමයි මම නම් හිතන්නේ. එතකොට එහෙම දාන්නේ බොරුවටද? ඔව් එහෙම වෙන්න පුළුවන්. ඉතින් මම දැන් කියන්න හදන්නේ ඒ දේ ගැන තමයි. ඉතින් මං හිතන විදියට මෙන්න මේ වගේ දේවල් ඇත්තටම ෆෝන් විකුණන අය ෆෝන් එකක් විකුණන්න කියන සුරංගනා කතා. සල්ලි හදිසියක් කියලා දාලා තියෙන මිනිස්සු දැක්කාම මේක ඉක්මනට ගණේ කියලා මේගොල්ලෝ හිතනවා. හැබැයි මෙතන තියෙන හොඳම දේ ඒක නෙවෙයි. දැන් අපි හිතමු ඔයා ගාව තියෙන ෆෝන් එකක් ඔයා සල්ලි හදිස්සියකට දෙනවා. එතකොට ඔයාට මොනවද සල්ලි තමයි හදිස්සි වෙලා ඕනේ කරන්නේ. එතකොට ඔයා මේක කීයකට හරි දෙනවනේ? ඒ කියන්නේ සාමාන්‍ය වෙළඳපොලේ තියෙන මිලට වැඩිය අඩුවට තමයි ඔයා මේක දෙන්න හදන්නේ. මොකද ඔයාට මේක ඉක්මනට සල්ලි කරගන්න ඕන හින්දා. හැබැයි දැන් ඔය මං කියන ඇඩ්ස් වල මෙන්න මේ සල්ලි හදිස්සියක් කියලා බොරුවට දාලා තියෙන ඇඩ් වල බලන්න ඒකේ මිල ගණන්. වෙළඳපොලේ තියෙන අනිත් ඒ වගේ මිලට සමාන මිල ගණනක් තමයි මේ වගේ තියෙන්නේ. එතකොට ඇත්තටම මේවා සල්ලි හදිස්සියක් හින්දා දෙනේවද? එතන ප්‍රශ්නයක් එනවා. ඉතින් මං හිතන විදියට සල්ලි හදිස්සියකට දෙනේවා නම් අනිවාර්යයෙන්ම අනිත් ඒවට වැඩිය ටිකක් මිල අඩුවට දෙන්න ඕනේ. ඒක තමයි මගේ ක්‍රමය. මම දැක්ක එකෙක් දාලා තියෙනවා මේක මේකේ ගණන් උදාහරණයකට විතරයි කියන්නේ. සාමාන්‍යයෙන් අපි හිතමු කඩේ රුපියල් 30,000කට විතර ගන්න පුළුවන් ෆෝන් එකක් තියෙනවා. හැබැයි මෙයා මේ ඇඩ් එකේ දාලා තියෙනවා මේක සල්ලි හදිස්සියකට දෙන්නේ මේකේ ගාණ බලද්දි මේක රුපියල් 33,000ක් විතර වෙනවා. එතකොට කඩෙන් 30,000කට ගන්න පුළුවන්. හැබැයි මෙයා සල්ලි හදිස්සියකට දෙන හින්දා මේක 33,000ක් විතර වෙනවා. ඉතින් අන්න ඒ වගේ වදකෙද්දී ඇත්තට මේවා බොරුවට දාලා තියෙන ඒවා කියලා තමයි හිතන්න වෙන්නේ. ඒ හින්දා සල්ලි හදිස්සියකට මේක විකුණනවා කියලා දාලා තිබ්බට ඔයා ඒ ගැන වැඩිය උනන්දු වෙන්න එපා. ඒ වගේ ඇඩ් එකක් දැක්කොත් එහෙම ඔයාට කරන්න තියෙන හොඳම දේ තමයි අන්න ඒ ෆෝන් මොඩල් එකේ වෙළඳපොලේ තියෙන අනිත් ෆෝන් වල මිල ගණන් මොන වගේද කියලා බලලා මේ දෙක කම්පයා කරලා ඔයාලා තීරණය කරන්න මේක ඇත්තටම සල්ලි හදිස්සියක් හින්දා දෙන ෆෝන් එකක්ද එහෙම නැත්නම් බොරුවට දාපු ඇඩ් එකක්ද කියලා. ඉතින් ඇත්තට මෙන්න මේ වගේ වදාපුවහම ගොඩක් කට්ටිය රැවටෙනවා. ඔයාට ෆෝන් එකක් විකුණ ගන්න ඕන නම් ඔයාටත් පුළුවන් මේ ක්‍රමේ පාවිච්චි කරන්න. හැබැයි මම මේක බොරුවට දාලා ෆෝන් එකක් විකුණන්න පාවිච්චි කරන්න එපා කියලා ඔයාලගෙන් ඉල්ලනවා. හරි ළඟට ඔයාලා ෆෝන් එකක් ගන්න ගියාපුවාම පාවිච්චි කරපු ෆෝන් එකක් ගන්න ගියාපුවාම ෂොප් එකකට වගේ ගියාපුවාම ඔයාලට ඒකේ ෆෝන් විකුණනයි කියනවා මේවා අපි කෙලින්ම පිට රටින් ගෙනාපු ෆෝන්. මේවා ශ්‍රී ලංකාවේ පාවිච්චි කරලා නැහැ. මේවා ඇත්තටම පිට රටින් ගෙනාපු ෆෝන් කියලා ඒගොල්ලෝ අපිට කියනවා. ෆෝන් එක ගන්න යන කට්ටියට කියනවා. හැබැයි බලන් යද්දි එතන තියෙන්නේ අවුරුදු ගාණක් ශ්‍රී ලංකාවේ පාවිච්චි කරපු ෆෝන්. මේගොල්ලෝ පිට රටින් කෙලින්ම ගෙනාවා කිව්වට එතන තියෙන්නේ ශ්‍රී ලංකාවේ පාවිච්චි කරපු ෆෝන්. එතකොට ශ්‍රී ලංකාවේ ඇතුලේ පාවිච්චි කරලා කවුරු හරි විකුණපු ෆෝන් එකක් තමයි නැවතත් අන්න ඒ කඩේට ගිහිල්ලා අපි මිලදී ගන්න. ඒ කඩේ විකුණන්න තියෙන්නේ ශ්‍රී ලංකාවට ගෙනල්ලා කවුරු හරි පාවිච්චි කරපු ශ්‍රී ලංකාවේ ඉඳලා පාවිච්චි කරපු නැවත විකුණපු ෆෝන්. ඉතින් සමහර ඒවා තියෙනවා ඩිස්ප්ලේ මාරු කරලා තියෙනවා, සමහර ඒවා තියෙනවා බැටරි එක මාරු කරලා තියෙනවා, සමහර ඒවා තියෙනවා රිපෙයාර් කරපු අන්න ඒ වගේ ෆෝන්. ඕනතරම් මේ විදිහට හොයාගන්න පුළුවන්. ඉතින් ගොඩක් අය අපිව රවට්ටන්න තමයි කියන්නේ මේවා ශ්‍රී ලංකාවේ පාවිච්චි කරපුවා නෙමෙයි, මේවා කෙලින්ම පිට රටින් ආනයනය කරපු ෆෝන් කියලා. ඉතින් ඒ විදිහේ ෆෝන් විකුණලා ශ්‍රී ලංකාවේ තියෙන ෆෝන් විකුණලා නැවතත් විකුණන කට්ටිය පිට රටින් ගෙනාවා වගේ විකුණන කට්ටිය ඕන තරම් මේ ලංකාවේ ඉන්නවා. ඉතින් අන්න ඒ වගේ අයගෙන් ෆෝන් එකක් ගත්තොත් තමයි ෆෝන් එක ටික කාලයක් පාවිච්චි කරාට පස්සේ මේක ලෙඩ ගොඩක් වෙන්නේ. හැබැයි ඉතින් ඒ වගේ බොරු කරන්න නැතුව ඇත්තටම ඉම්පෝට් කරපු ෆෝන් විකුණන අයත් ඕන තරම් ලංකාවේ ඉන්නවා. ඉතින් මම දන්න ෂොප් කීපයක්ම තියෙනවා කුරුණෑගලත් ඒ විදිහේ කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම බොරුවක් කරන්න නැතුව විකුණන ෆෝන් විකුණන ෂොප් කුරුණෑගලත්
මං දන්න ඒවා කීපයක් තියෙනවා. ඉතින් ඒ වගේ තැනකින් ඇත්තටම ෆෝන් එකක් ගන්න බය වෙන්න ඕනේ. හැබැයි අර විදිහේ බොරු කියලා ෆෝන් විකුණන තැනකින් ෆෝන් එකක් ගද්දී අනිවාර්යයෙන්ම ඔයාලා අපි හැමෝම පරිස්සම් වෙන්න ඕනේ. ඊළඟට ෆෝන් විකුණන අය කරන තව බොරුවක් තමයි එයාලා මේ ෆෝන් එක aran තියෙන්නේ brand new එකක් විදිහට රඟපාන එක. අපි හිතමු දැන් මෙහෙම ඔයා Facebook එකෙන් හරි නැත්නම් ikman එකෙන් හරි මේ විදිහට මොකක් හරි ඇඩ් එකක් දැකලා ඔයා යනවා ෆෝන් එක ගන්න. ඉතින් ෆෝන් එක ගන්න ගියට පස්සේ ෆෝන් එක විකුණන කෙනාගෙන් ඔයා අහනවා මේ ෆෝන් එක ඔයා ගත්තේ brand new විදිහටද නැත්නම් use විදිහටද කියලා. එයා use විදිහට ගත්තත් එයා කියනවා මේක මම brand new විදිහට ගත්තේ ඒ හින්දා බය වෙන්න කිසිම දෙයක් නැහැ කියලා. හැබැයි බලන් යද්දි ඇත්තටම මෙයා මේක use එකක් තමයි aran තියෙන්නේ. එහෙම බලද්දි මේකට අයිතිකාරයෝ ගොඩක් ඉඳලා තියෙනවා. හැබැයි මෙයා මෙතනදි කතා කරන්නේ මේක brand new ගත්ත විදිහ හැබැයි ඉතින් අයිතිකාරයෝ කීයක් හිටියත් කීයක් ඉඳලා තිබ්බත් ඩිවයිස් එක හොඳ නම් හොඳට බලලා චෙක් කරලා ගත්තොත් එහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලත් කියන්න පුළුවන්. හැබැයි ඉතින් අන්න ඒ වගේ බොරුවක් කියපුවම ෆෝන් එකක් ගන්න ඉන්න ඔයත් ඇත්තටම රැවටෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔන්න ওই විදිහට තමයි අපි ෆෝන් එකක් ගද්දි ඔයාලා ෆෝන් එකක් ගද්දි රැවටෙන්න පුළුවන් ක්‍රම. ඉතින් ඔයාලා මොන ෆෝන් එක ගත්තත් පාවිච්චි කරපු මොන ෆෝන් එක ගත්තත් ඔයාලා දැනගන්න ඕනේ මේක හොඳට චෙක් කරලා බලලා වොරන්ටි එකක් එක්කම මිලදී ගන්න. ඉතින් ඇත්තට මේ වීඩියෝ එක හදන්න මම ප්‍රධාන හේතුව තමයි ගොඩක් කට්ටියමට මැසේජ් දාලා තිබ්බ ඇත්තට මේ මැසේජ් දැක්කම පව් කියලා හිතෙනවා. මොකද හැමෝටම brand new ෆෝන් එකක් ගන්න සල්ලි නෑනේ. ගොඩක් වෙලාවට මම උනත් ගන්නේ පාවිච්චි කරපු ෆෝන් එකක්. එතකොට ගොඩක් කට්ටිය මෙන්න මේ වගේ බොරු කියලා රවට්ටලා ෆෝන් විකුණනවා ඕන තරම්. ඒ විදිහට විකුණලා කැඩිච්ච ෆෝන් උනත් විකුණන්න පුළුවන්. එතකොට මේක විකුණන කෙනා නෙමේ අමාරු වැටෙන්නේ මේ ෆෝන් එක ගන්න කෙනා. ඒ හින්දා අන්න ඒ වගේ බොරු දේවල් වලට රැවටෙන්න එපා කියලායි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න උවමනාව තිබ්බේ. ඒ වගේම තමයි අපිට brand new ෆෝන් එකක් ගන්න හැකියාව තිබ්බත් අපිට brand new එකට වියදම් කරන මුදලටම ෆෝන් එකක් ගත්තොත් එහෙම අපිට පුළුවන් brand new එකේ තියෙන performance එකට වැඩිය හොඳ performance එකක් තියෙන ෆෝන් එකක් ගන්න, හොඳ camera setup එකක් තියෙන, හොඳ battery life එකක් තියෙන ෆෝන් එකක් ගන්න. ඉතින් ඒ හින්දා තමයි ගොඩක් අය පාවිච්චි කරපු ෆෝන් මිලදී ගන්න. brand new ෆෝන් එකකට යන්නේ නැතුව පාවිච්චි කරපුවා මිලදී ගන්න. තමන් වියදම් කරන මුදලට ගොඩක් හොඳ performance එකක් ගන්න ඕන හින්දා. ඒ වාසිය තියෙනවා පාවිච්චි කරපු ෆෝන් එකක. අනික තමයි Sony Xperia ෆෝන්, Google Pixel ෆෝන් වගේ ගද්දි ගොඩක්ම තියෙන්නේ පාවිච්චි කරපු ෆෝන්. මොකද මේ වගේ brand new ෆෝන් ගොඩක් වෙලාවට ශ්‍රී ලංකාවේ මිලදී ගන්න නැහැ. Google Pixel ෆෝන් තිබ්බට Sony Xperia ෆෝන් නම් brand new විදිහට මිලදී ගන්න නැහැ. ඒ හින්දා ඔයාලා පාවිච්චි කරපු ෆෝන් එකක් ගද්දි මං ඉස්සෙල්ලා කියපු බොරු දේවල් වලට රැවටෙන්න එපා. ඔයාලා ෆෝන් එකක් ගන්න යද්දි හදිස්සි වෙන්න එපා. ඉතින් ගොඩක් අය මැසේජ් දාලා මෙන්න මේ ප්‍රශ්න කියලා මේ දේවල් අහලා තිබ්බ හින්දා තමයි මේ වීඩියෝ එක අද මට කරන්න හිතුනේ. ඒ හින්දා පාවිච්චි කරපු ෆෝන් එකක් ගද්දි ඔයාලා ගොඩක්ම සැලකිලිමත් වෙන්න. එහෙනම් අපි හැමෝම නැවතත් මේ වගේම තවත් අලුත්ම වෙනස්ම වීඩියෝ එකකින් එතකම්ම ගිහිල්ලා නම් ඔයාලට සුබම සුබ දවසක්.